සාදරයෙන් පිළිගන්නවා ඔයාලව Deriv Bot Trading YouTube channel එකට. අද මේ වීඩියෝ එකෙන් කියලා දෙන්න යන්නේ කලින් වීඩියෝ එකේ හදාගත්ත Deriv account එක කොහොමද හරියට සෙටප් කරගන්නේ කියලා. හෝම් ස්ක්‍රීන් එකේ මෙතන පල්ලෙහා ඔයාගේ නම සහ Gmail එක පෙන්නනවා. අන්න ඒක ක්ලික් කරන්න. එතකොට මෙන්න මේ වගේ පේජ් එකකට එනවා. ඒකේ චුට්ටක් පල්ලෙහාට යනකොට වෙරිෆිකේෂන් යටතේ proof of identity සහ proof of address කියන එක බලා ගන්න පුළුවන්. account එක හදනකොට ID එක අප්ලෝඩ් කරන්න බැරි වුණා නම් මෙතනින් ඒ දේවල් කරලා හදාගන්න පුළුවන්. ඊට යටින් security යටතේ change password කියලා එකක් තියෙනවා. ඒක ක්ලික් කරන්න. එතකොට මේ වගේ පේජ් එකකට එනවා. ඔයා account එක හදනකොට දීපු WhatsApp number එකට කෝඩ් එකක් එයි. ඒ කෝඩ් එක මෙතනින් ටයිප් කරන්න. ඊට පස්සේ ඔයා කැමති පාස්වර්ඩ් එකක් ගහන්න එනවා. ඒකෙදි අකුරු අටක පාස්වර්ඩ් එකක් ගහන්න ඕනේ. කැපිටල් සිම්පල් මාරු කරලා සිම්බල් එහෙම යොදලා පාස්වර්ඩ් එකයි ස්ට්‍රොං පාස්වර්ඩ් එකයි යොදා ගන්න. අකුරු අටකට නාඩු පාස්වර්ඩ් එක ටයිප් කරලා මෙතනින් කන්ෆර්ම් දෙන්න. ඊට පස්සේ ඔයාට ආයි ලොග් වෙන්න කියනවා. මෙතනින් ඔයාගේ Gmail එක දීලා ලොගින් දෙන්න. මෙතනට ඔයාගේ පාස්වර්ඩ් එක ටයිප් කරලා ලොගින් ක්ලික් කරන්න. ඔන්න එහෙනම් අපි account එකට පාස්වර්ඩ් එකක් දාගෙන සෙටප් කරගෙන ඉවරයි.